අයිබෝන් ඉතින් වනුවෙක් YouTube චානලෙන් ඔගොලන්ට අදාරන්න මේ කොයික් ඇප් ප්‍රියස් අරගන්නේ ඇන්ඩරෝයිඩ් ගේම්ස් ගේ ගරුප් එක දැම්ම පෝස්ට එකක් මගේ ෆෝර්න්නේ තින් මේ ඇප්පොලි ඔගලන්ට මොනෑප් ගැනද ඕන කියලා ඉතින් ඕගොල්ල කමෙන්ට් කරන ඇප් ගෙන මම රිවියව් අරගෙනවා ඉතින් මේකෙද එක්කන එක අහලා තිබුන්නා මේ රවිදු අහල් තිබ්බා CBC කැන් මොකක්ද කියලා CBC කියලා මෙන්න මේ ඇප් එක මේක තමයි කමර්ෂල් බෑන්ක් ඇප් එක කමර්ෂල් බැංකුවේ බැංකු පොත තමයි මේ තියෙන්නේ මේ වගේ ඕනෑම බැංකුවක බැංකු පොතක් අපිට ෆෝන් එකට දාගන්න පුළුවන් මේක ඊපාස්බුක් කියලා තියෙන බැංකු පොත මොබයිල් බැංකින් එකක් තියෙනවා ඒ කියන්නේ අපිට ඕනම බැංකුවක මේ විදිහට ඇප් එකක් තියෙන්නේ මොබයිල් බැංකින් ෆෝන් එකෙන් පුළුවන් බැංකු මුදල් යවන්න තව කෙනෙක්ට මුදල් යවන්න වෙනත් account වලට මුදල් දාන්න ඒ වගේ ගොඩක් දේවල් ගන්න පුළුවන් ඊට පස්සේ මෙතනින් මේ ටික data down කරලා කරන්න ඕනේ මේවා exchange rate පොලිය ඒ වගේ දේවල් බලන්න පුළුවන් ඩොලර් එකේ ගාණ එහෙම බලන්න පුළුවන් දැන් මෙතන e-passbook කියන එක තමයි අපේ බැංකු ගිණුම තියෙන්නේ මේ මගේ account එක රුපියල් 1000යි තියෙන්නේ ඉතින් මේක වටිනවා මොකක් හරි AliExpress එකේ purchase එකක් කරොත් කරපු ගමන්ම රක් ගාලා ගාණ කැපිච්ච හැටි කතාව කවුරු හරි සල්ලි එව්වොත් එහෙම සල්ලි ආපුවා ඒ ඔක්කොම ටක් ගාලා බලා ගන්න පුළුවන් මේ වගේ ඇප් එකකින් ඕගොල්ලන්ට ඕනම බැංකුවක මේ විදිහට ඇප් එකක් තියෙනවා. ඇප් එක අරගෙන බැංකුවට ගිහිල්ලා ඇක්ටිවේට් කරගන්න තියෙනවා. ඉතින් ක්වික් ඇප් රිවිව් එක තමයි අරන් ආවේ. channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. වීඩියෝ එක ගැන අඩුපාඩු අදහස් තියෙනවා නම් comment කරන්න. වාගේ යාළුවන්ටත් වීඩියෝ එක බලන්න share කරන්න මතක කරන්න එපා. channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. තවත් ක්වික් ඇප් රිවිව් එකකින් අපි ඉක්මනටම හමු වෙමු.